ආයුබෝවන්. ඔයාලම එකතු වෙලා ඉන්නේ දිනිත් IT Talks YouTube channel එකත් එක්ක. මගේ නම දිනිත්. මට දැනට අවුරුදු 7ක සේවා පළපුරුද්දක් තියෙනවා IT industry එකේ ජාලකරණ ඉංජිනේරුවෙකු වශයෙන්. ඒ වගේම මම දැනට සම්පූර්ණ කරලා තියෙනවා ජාලකරණ ඉංජිනේරු විද්‍යාව පිළිබඳ උපාධියක් සහ පශ්චාත් උපාධියක්. මේ දැනුමත් එක්ක මම බලාපොරොත්තු වෙනවා ඉස්සරහට අපේ IT individualsලට, IT professionalsලට සහ අපේ ඉන්න IT studentsලට අවශ්‍ය IT knowledge එක ඉතාම සරලව ලබා දෙන්න. මගේ අරමුණ තමයි සියලු දෙනාටම IT knowledge එක ඉතාම සරලව ලබා දෙන එක. දිනිත් IT Talks YouTube channel එකත් එක්ක අපි බලාපොරොත්තු වෙනවා ඉස්සරහට IT cyber security, networking, cloud infrastructure designs, ඒ වගේම VPN technologies වගේ ඉතාම deep technologies වගේම ඔයාලට day to day life එකේ තියෙන IT පිළිබඳ ප්‍රශ්න ගැටලු ගැන ඉතාම සරලව සාකච්ඡා කරන්න. ඔයාලට මේ වගේ IT discussions වැදගත් නම් channel එක subscribe කරන්න. දිනිත් IT Talks එක IT ගැන හරියටම කතා කරමු.